කතඤ්ඤෝ කතවේදී පුද්ගලෝ දුර්ලභෝ ලෝකස්මින්. මේ ලෝකෙ කෙලෙහි ගුණ දන්න මිනිස්සු හරි දුර්ලභයිලු. ඒක නම් ඇත්ත හොඳේ. අවශ්‍යතාවය සම්පූර්ණ වුණාට පස්සේ ආය මිනිස්සු අපි තියාගන්නේ නෑ. කාරිය කෙරවෙනතුරු කාගෙත් රැවටිල්ල කියලා දෙයක් තියෙනවා නේ. ඔය අපේ ජන කවිය මේවා හොඳට පත්තියන් වෙච්ච මිනිස්සුන්ගේ කටවල් වලින් කියවෙච්චා. බුදුහාමුදුරුවෝ එදා එහෙම කිව්වෙත් එදත් එහෙම ඉඳලා තියෙනවා. අදත් ඉන්නවා. මේක හෙට මීට වඩා වැඩි වෙන්න පුළුවන්. කාලේ හොඳයි අද වැරදි ආයෙත් හෙට හොඳ වෙන්න පුළුවන්. ඒ කාලේ හොඳයි අද වැරදි ආයෙත් හෙට හොඳ වෙයි. අවශ්‍යතාවය අනුව තමා මනුස්සයා හොඳ නරක හොඳ නරක තීරණය කරන්නේ. අපි අපේ හොඳම යාළුවා අතින් වැරද්දක් වුණාම ඒක වැරද්දක් විදිහට දකිනවද? කිසිසේත්ම නෑ. නෑ. මගේ එකා කියලානේ කියන්නේ. මගේ එකා කියලානේ කියන්නේ. ඒක අපි ෂේප් ඔක හදාගමු කියලානේ ඒක ෂේප් කරලා දානවානේ. මං හරියට නම් කියනවනේ සමහරක් වෙලාවට. පැහැදිලිවම.